Hi guys, අද මං ඔයාලට කියලා දෙන්න යන්නේ Airtel එකේ සුපිරි පැක් එකක් ගැන. ඉතින් ඔයාලා ඉස්සෙල්ලාම My Airtel කියලා App Store එකකින් හරි Play Store එකකින් හරි ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ. ඩවුන්ලෝඩ් කරගත්තාට පස්සේ මෙන්න මේ ඇප් එක ක්ලික් කරාම ඔයාලට ඇතුළට යන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ පැක්ස් කියලා. ඒ කියන්නේ පැකේජ් කියලා මේ දෙවෙනි යටම දෙවෙනි යට එකක් තියෙනවා. අන්න ඒක ක්ලික් කරන්න. ඒක ක්ලික් කරාට පස්සේ අපිට මේ පැකේජ් ගොඩක් බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ එක එක ඒවාට අරියන පැකේජ් ගොඩාක් තියෙනවා. ඉතින් මේක මාසෙටම අරියන පැකේජ් එකක් විදිහට තේරුවොත් මෙන්න මේ 769 ඇත්තටම හොඳයි. හරිද? රුපියල් 769 යන්නේ. ඉතින් මේක ගැන විස්තර කිව්වොත් එහෙම GB 30ක් හම්බ වෙනවා දවසට GB එක ගානේ. හරිද? ඊට පස්සේ ඔයාට Airtel, Airtel Mobitel, Airtel Hutch ඔය ඕනේ එකට අන්ලිමිටඩ් දවස් 30ම කෝල් ගන්න පුළුවන් ඇති තරම්. ඒ වගේම SMS 1000ක් හම්බ වෙනවා. ඒ වගේම තමයි සෝෂල් මීඩියා අන්ලිමිටඩ්. ඇප් හතරක් දීලා තිනවා. ඒ ඇප් හතරම මාසෙම අන්ලිමිටඩ්. හරිද? වැදගත් ඇප් හතරක් තියෙන YouTube එක, Facebook එක, Messenger එක, WhatsApp එක. මේ ඇප් හතරම දවස් 30ම ෆ්‍රී. හරිද? ඒ වගේම තමයි තව මේකේ HD quality එකකින් බලන්න පුළුවන් ඔය YouTube video, Facebook එකෙන් වීඩියෝ එහෙම අවුලක් නෑ. හොඳ 360න් වගේ හොඳට බලන්න පුළුවන්. 480ත් යූස් කරන්න පුළුවන්. හරිද? කිසිම අවුලක් නෑ. ඉතින් මේකේ GB එකක් හම්බෙන්නේ දවසට. හරිද? එක GB එකක් හම්බෙන දවසට. ඒ කියන්නේ මේ YouTube, Facebook, Messenger, WhatsApp නැතුව ඒවට ඩේටා යන්නේ නෑ. ඒව නැතුව ඔයාගේ අනිත් වැඩ වලට තමයි මේ GB එක හම්බෙන්නේ. දැන් ඔයා අද GB එකෙන් 500ක් යූස් කරලා ඊළඟ දවසේ ආයි GB එකක් හම්බ වෙනවනේ. එතකොට ඔයාගේ 1500ක් වෙන්නේ අර රෑ 12න් පස්සේ ඒ GB එක ඉවරයි. ඊට පස්සේ අලුත් GB එකක් තමයි පටන් ගන්නෙ. හරිද? ඒක මතක තියාගන්න. ඉතින් අවුලක් නෑ මේ පැකේජ් එක ඇත්තටම හොඳයි. අපේ වැඩක් කරගන්න පුළුවන්. බය නැතුව සෝෂල් මීඩියා යූස් කරන්න පුළුවන්. ඩේටා ඉවර වෙනවා කියලා බයෙන් ඉන්න ඕනේ නෑ. ඇති තරම් කෝල් ගන්න පුළුවන්, කට් වෙන්නේ නෑ. ඉතින් මේක හොඳයි. ඉතින් මීට වඩා ඇඩ්වාන්ස් එකකට යනවා නම්, ඒ කියන්නේ ඔයා TikTok එක, Instagram එක පොඩ්ඩක් ආර්ට් යූස් කරන කෙනෙක් නම් ඔයාට මේ 909 පැකේජ් එක හොඳයි. අර විදිහටම තමයි GB 30ක් හම්බ වෙන දවසට එක ගානේ කෝල් ෆ්‍රී. හැබැයි මේකේ Viber, Imo, Telegram, TikTok, Instagram කියලා තව අමතර ඇප් ඔක්කොම ෆ්‍රී. හරිද? අර Viber, Imo, Telegram, WhatsApp, Facebook, YouTube, TikTok, Instagram කියලා Messenger කියලා ඇප් ගොඩක් තියෙනවා. ඉතින් මේක අර ඔයා ආර්ට් යූස් කරන TikTok එහෙම කරන කෙනෙක් නම් ඇත්තටම මේක හොඳයි. දවස් 30ටම හම්බ වෙනවා. ක්වොලිටි එකත් අවුලක් නෑ. ඒ වගේම තමයි මේකෙත් GB එකත් අමතරව හම්බ වෙනවා. ඉතින් මේ පැකේජ් දෙක තමයි මාසෙට යූස් කරන හොඳ කෙනෙක්ට ගන්න පුළුවන් හොඳම පැකේජ් දෙක. ඉතින් මේ විදිහට තව ඔයාට අච් එකේ මොබිටෙල් එකේ ඩයලොග් එකේ පැකේජ් ගැන දැනගන්න ඕන නම් පහළ කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම ඔයා අපේ චැනල් එකේ අලුත් කෙනෙක් නම් අපිව සබ්ස්ක්‍රයිබ් කරලා අපිත් එක්ක එකතු වෙන්න.